Hello everyone. ඔන්න අපි කියපු විදිහටම TheamLab planets වල ඊළඟ වීඩියෝ එකත් අරගෙන ආවා. අපේ කලින් වීඩියෝ එක බලපු නැති අය ඉන්නවනම් මේ උඩ තියෙන link එකෙන් ඒ වීඩියෝ එකත් බලන්න. TheamLab planets වල අන්තිම වගේම තුන්වෙනි වීඩියෝ එක තමයි මේ අපි ඔයාලට අරගෙන එන්නේ. පුංචි කාලේ අපි බැලුන්ස් වලට ආස වුණාට මේ වගේ ලොකු බැලුන් දැකලා තිබ්බේ නැහනේ. මේක දැක්කහම අපි හැමෝම පොඩි කාලෙට ගියා වගේ. බැලුන්ස් ගොඩයි. එක එක කලර් තීම්ස් වලට වෙනස් වෙන මේ බැලුන්ස් එක්ක අපි ගොඩක් වෙලාවක් කාලය ගත කරා. ලොකු පොඩි අපි හැමෝම ගොඩක් එන්ජොයි කරා. මේ තවත් තීම් එකකට හදපු ස්ටුඩියෝ එකක්. මේකේ තියෙන්නේ ෆ්‍රෙෂ් ඕකිඩ්ස්. මේක අවුරුද්දේ කාලයකට විතරයි ඕපන් වෙන්නේ. හැබැයි අපි ගියපු කාලේ මේක ඕපන් නිසා අපටත් අවස්ථාව ලැබුණා මේ ලස්සන දැක ගන්න. බලන්නකෝ මේ මල්වල ලස්සන. ඉතින් මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම්
ලයික් එකක් දාන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ එක ආව ගමන් බලන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න. උදිත සාරා YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනින් හම්බ වෙමු.